ඔන්න දවසක් රූපවාහිනී ටෙලි වෘත්තාන්තයක් රූපගත කරන්න පිටිසර ගමකට අපේ රූපවාහිනී කණ්ඩායමක් ගියා. මේ පිටිසර ගමේ හිටියා සුන්දර ලලනාවක්. මේ ගෑනු ළමයා බොහොම සුන්දරයි වගේම ටිකක් සෙක්සි. ඉතින් මේ රූපවාහිනී කට්ටියත් නගරෙදි මේ වගේ ගෑනු ළමයෙක් දැකලා නෑ. ඒ දැකලා තිබුණත් ඉතින් මුන්ට වල්කමක් හිතේ තියෙන හින්දා මුන් හිතුවා මේ ගෑනු ළමයාත් එක්ක මොනවා හරි කරන්න. ඉතින් මේ රූපවාහිනී කණ්ඩායමේ හිටිය කොල්ලෙක් ගිහිල්ලා මේ ගෑනු ළමයාට කතා කරලා කොහොම හරි සෙට් කරගෙන වැඩේ දෙනවා. උඹ වැඩේ දීලා ඉවර වුණාට පස්සේ ඌට ටිකක් බයයි. මොකද මේ කෙල්ල කියන්න බෑනේ ගමේ කෙල්ලෝනේ. ලව් කරන්න සෙට් වුණොත් ඒක හින්දා. ඉතින් ඒක හින්දා මොහු කරන්නේ මොකද්ද? නංගි මේක තියාගන්න කියලා අතේ සල්ලි ටිකක් දෙනවා. මේ කෙල්ල මොකද කියන්නේ ගත් කට්ටම? මට මොකටද අයියා සල්ලි? අයියා නෙමෙයි මහන්සි වුනේ කියලා..